It's nice to meet together in the name of Jesus. It's great to know that Jesus is here. He's waiting for us to praise him and worship him. He wants to minister to us. So if we have come with expectation to have a new touch from the Lord, he is going to touch you. අපි උන්වහන්සේ උදෙසා බලාපොරොත්තුෙන් පැමිණ සිටිනවා උන්වහන්සේ අපේ ජීවිතය අලුත් දෙයක් කරන්න යනවා කියලා උන්වහන්සේ අපේ ජීවිතය අලුත් දෙයක් කරන්න යනවා. ආමෙන්. I have come expecting God to do something new. මම බලාපොරොත්තුෙන් පැමිණ සිටිනවා දිව්‍යන් වහන්සේ අලුත් දෙයක් මගේ ජීවිතේ කරයි කියලා. The Lord wants to change us. දිව්‍යන් වහන්සේට වුණ අපි වෙනස් කරන්න. And he can do great things in our life that we cannot imagine now. So, glory to Jesus. Let us pray. Heavenly Father, glory be to your name. You are the great, the glorious, living God. You are from everlasting to everlasting. Lord, we come before you washed in the blood of Jesus. We want to give thanks, praise you, worship you. We want to touch your heart today. Lord, move freely among us. We are here with expectation. Touch us in a new way today. Let your Holy Spirit move and speak to us. We commit our meeting into your hands. And we pray in the name of Jesus. Amen. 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 Glory to Jesus. Amen. Glory to Jesus.
Lord. Oh, Swami. It's a great joy to come into your presence. Swami, no one say, I'm going to be in my time, Santra Swami. It's a great joy to sing to you. Swami, no one say, the Gayana, give me time, speed, Jack Swami. Lord, you have done great things in our lives. Swami, no one say, give me time, Santra Swami. You are doing great things today in our lives. You have great plans for each one of us. Swami Nubu Anse, Abhundisai, Apekekina, Abhundisai, Abhundisai, Salasmantibina Swami. Lord, many times we think we are in a difficulty and there is no way out. Swami Nubu Anse, Prashnaka Siti, Abhundi, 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 Abhundi. But Lord, your promise is that nothing is impossible with our God. Swami Bhagwan se koronu kelatima swami kisi dia Bhagwan se tole kapita pasu nahi kela. Nothing is too difficult with our God. Swami ne apne kisi dia kamaru ne Bhagwan se tole swami. Glory to you, Lord. Bhagwan se le mahime ya swami. Glory to you. Mahime ya swami. And the Lord kisi dia swami. Problems in our lives and you found solutions.
ස්වාමීන් වහන්සේ ස්වාමීන් වහන්සේ දන්න අපේ ජීවිතයේ තිබෙනා වශීතුත අපේ ජීවිතය අපි ගමන් කරන්නාම දේවල් ස්වාමීන් වහන්සේ තුලේ සෑම දෙයකටම පිළිතුරු දෙනවා ස්වාමීන් වහන්සේ Thank you for the salvation you offer us by grace ස්තුතිනවා ස්වාමීන් වහන්සේ අපුරුසා ගැලීම දීලා තිබෙන නිසා ස්වාමීන් වහන්සේ Thank you for your kindness ස්වාමීන් ස්තුතිනවා ස්වාමීන් වහන්සේ අනුකම්පාව උදෙසා ස්වාමීන් වහන්සේ
accept. Jesus වහන්සේගේ නාමයෙන් අපගේ ආඥා ඔබ වහන්සේ අසුන් කරන දෙනවා ස්වාමී. In the name of Jesus, sick people can be healed. Jesus වහන්සේගේ නාමයෙන් රෝගීවන් සුව වෙන්න යනවා. In the name of Jesus, demons go away. Jesusගේ නාමයෙන් යක්ෂාත්ම දුර වෙන්න යනවා. In the name of Jesus, miracles happen. Jesus වහන්සේගේ නාමයෙන් හාස්කම් සිදු වෙන්න යනවා. Jesus, when we gather, Jesus is there. Yes, Lord, so we want to declare there is power in your name. Swami, you have kept this Swami, who wants to get an army, Baleti Binakila Power Swami. There is healing in your name. Swami, who wants to get an army, Sweet Bino Swami. There is victory in the name of Swami, Jesus. Swami, who wants to get an army, Abidal Jayeti Bino Swami. Glory to you, Lord. Who wants to get an army, Swami. Glory to you, Lord. Jesus ke naam mein balati
how much power your name has. Glory to you, Lord. And revival happens when God visits His people. විවිධීමක් ඇති වෙන්නේ මනුෂ්‍යය තුල දෙවියන් වහන්සේ මනුෂ්‍යය සමග වෙතට එන විටයි. To wake us up spiritually. නැසෙ ඇවිත් ආත්මික ලෙස මනුෂ්‍යයන් උපුදවන්න යනවා. Who are the people of God? We are the people of God. කවුද දෙවියන් වහන්සේගේ සෙනඟ? ඔබ හා මම තමයි දෙවියන් වහන්සේගේ සෙනඟව සිටින්නේ. And if we want revival in our life and in our church, අපිට පිපිදීමක් අවශ්‍ය නම් අපේ ජීවිතවල ඒ වගේම සභාව තුල, we must prepare ourselves. ඒ දේ ලබා ගන්න නම් අපි විසින් අපි සූදානම් කරගත යුතුයි. And revival can happen at different levels. ඒ පිපිදීමක් ඇති වෙන්න යනවා එක එක මට්ටමෙන්. Revival can happen in your personal life, in you as a person. ඒ වගේම පිපිදීමක් ඇති වෙන්න පුළුවන් ඔබේ පෞද්ගලික ජීවිතය තුළ. Revival can happen in the church. ඒ වගේම පිපිදීමක් ඇති වෙන්න පුළුවන් සභාව තුළ.
Revival can happen in the city. ඒ වගේම නගරයක් තුල පිබිදීමක් ඇති වෙන්න පුළුවන්. And revival can happen in a country, in an area. ඒ වගේම මුළු දේශයක් පුරාවටම පිබිදීමක් පිබිද යන්න පුළුවන්. But when God brings revival in your life, you will affect the church. ඒ වගේම පිබිදීමක් ඔබේ පෞද්ගලික ජීවිතයට දෙවියන් වහන්සේ දෙන විට ඒ පිබිදීම කණුකටගෙන ඔබ තුලින් සබාවට බලපෑමක් වෙන්න යනවා. And more people will seek revival, so revival will come in the church. ඒ නිසා සබාව සිටින මිනිස්සුන්ට පිබිදීම ඔබ තුල තිබෙන පිබිදීම දකින්න යනවා. ඒ තුලින් සබාව පිබිදෙන්න යනවා. When there is revival in the church, for example in this church, all this area around the city will be affected. ඒ වගේම පිබිදීමක් ඇති වෙන විට මේ අපේ සභාව දැන් අපි සිටින ආකාරයට අපේ සභාව තුළ මුළු නගරයට මේ පිබිදීම පැතිර යන්න යනවා. And many people will come to the Lord. ඒ වගේම ගොඩාක් සෙනඟ දෙවියන් ආශ්‍රය වෙතට යොමු වෙන්න යනවා. Amen. And when the revival touches the city, it can affect the whole country. ඒ වගේම මේ පිබිදීම නගරයට දැනෙන්න යන විට දැනගන්න යන විට ඒ නගරය තුලින් මුළු දේශයටම පැතිර යන්න යනවා. Amen. And we want many people to come to Jesus. අපිට අවශ්‍ය නැහැ ගොඩ අස්සනක ජේසුස් වහන්සේව අදා ගන්නවට. We cannot achieve this based on plans or methods. ඒ වගේම අපිට ඒ දේ ජේසුස් වහන්සේව දැනගන්න අපේම ප්‍රඥාවෙන් අපේම දේවල් වලින් ඒ දේ දෙන්න බෑ. It can be achieved by the power of the Holy Spirit which God sends when he brings revival. ඒ දේ ඇති වෙන්නේ නැනේ මිනිස්සු ජේසුස් වහන්සේව අදා ගන්න යන්නේ ඒ පිපිදීම මිනිස්යා තුළට එන විට දෙවියන් වහන්සේගේ බලය මිනිස්යා ලබා ගන්න විට ඒ තුලින්. Amen. This is what we are praying for. ඒ දේ ගැන අපි යාඥා කරමින් සිටිනවා දිගටම. Lord revive my life. Lord revive our church. අපි යාඥා කරමින් සිටිනවා ස්වාමීනි අපේ පෞද්ගලික ජීවිතය තුළ පිපිදීමක් ඇතිකරන සභාව තුළ පිපිදීමක් ඇතිකරන්න කියලා. Amen. And God gives us the requirements he wants from us as we prepare for revival. එදවියනාතර අවශ්‍ය අපි පිපිදීම ලබා ගන්න බලා ගන්න විට අපි විසින්ම සූදානම් කරගන්න කොයි ආකාරයෙන්ද මේ දේවල් කරන්න කියලා. He gives us the recipe. අපේ උනාසේ දීලා තිබෙනවා අපිට පිළිවෙලින් මේ දේ ලබා ගන්න හැටි කොයි ආකාරයෙන්ද කියලා. And this we can find in 2 Chronicles 7:14. අපිට දකින්න පුළුවන් මේ දේ දෙක ලේකම් 7 වෙනි පරිච්ඡේදයේ 14 වෙනි පද තුලින්. 2 Chronicles 7:14. දෙක ලේකම් 7 වෙනි පරිච්ඡේදයේ 14 වෙනි පදේ අපි දකින්න පුළුවන්. If my people who are called by my name will humble themselves and pray and seek my face and turn from their wicked ways, then will I hear from heaven and will forgive their sins and will heal their land. දෙකලේකම් 7 වෙනි පරිච්ඡේදයේ 14 වෙනි පදයේ මාගේ නාමයේ දරන මාගේ සෙනඟ යටත් වී යාඥා කර මාගේ මුහුණ සොයා තමුන්ගේ නපුරු මාර්ග අත්හැරියොත් මම ස්වර්ගයේ සිට අසා ඔවුන්ගේ පව් කමා කොට ඔවුන්ගේ දේශය සුව කරන්නෙමි. ආමෙන්. ආමෙන්. First we have to understand that God is not speaking to anybody. He is speaking to those that are called by his name. අපිට දකින්න පුළුවන් පළවෙනියෙන්ම දෙවියන් වහන්සේ හැම කෙනෙක්ටම කතා කරන්න යන්නේ නැහැ. උන්වහන්සේගේ නාමය දරන උන්වහන්සේ විසින් තෝරාගත් දෙනෙකුට උන්වහන්සේ මේ දේ පවසනවා. Amen. He is speaking to the Christians who follow Jesus with all their hearts. Yes, දෙවියන් වහන්සේ කතා කරනවා ක්‍රිස්තියානි නැත්නම් ජේසුස් ක්‍රිස්තුස් වහන්සේව මුළු හදවතින්ම අනුගමනය කරන අයට. Amen. So these words are for you and me. මේ වචනේ දෙවියනාසේ ඔබට මට කෙලින්ම කතා කරනවා. And God says, first of all, humble yourself. දෙවියනාසේ පළවෙනියෙන් කියනවා එයාට යටත් වෙන්න කියලා. Second, pray. දෙවෙනියට දෙවියනාසේ කියනවා යාඥා කරන්න කියලා. Third, seek my face. තුන්වෙනියට උනාසේ කියනවා මගේ මුහුණ සොයන්න කියලා. Amen. And the last weeks, this is what we have been studying. අපි ගිය සතියේ මේ දේ තුල තමයි දේව ගැතුම අපිට ඉගැන්නුවේ. And today we are going to see the fourth requirement. අද දවසේ අපි බලන හතරවෙනි කාරණේ බලන්න යනවා. God is telling to us, turn from your wicked ways. දෙවියන් වහන්සේ කියනවා අපේ නපුරු මාර්ග වලින් හැරෙන්න කියලා. දෙවියන් වහන්සේ අපිට කතා කරනවා 14 වෙනි. He is not speaking to the world and the people outside. He is speaking to his church. නැසේ ලෝකයේ සිටින සෙනඟට කතා කරන්නේ නැහැ. නමුත් උන්වහන්සේගේ සභාවට උන්වහන්සේ මේ දේ පවසනවා. Turn from your wicked ways. නැසේ කියනවා ඒ නපුරු මාර්ග අත්හැර දමලා හැරෙන්න කියනවා දෙවියන් වහන්සේ වෙතට. Wicked ways. We have wicked ways.
අපි කියනවාද අප තුල තිබෙනවාද මේ පෞකාර ජීවිතයක් අපි දුර්වලකම් We are Christians. We follow Jesus. අපි කීතරුවන් අපි ජේසුස් වහන්සේව අනුගමනය කරන අය. Well, God says, "Turn from your wicked ways, you who are called by my name." ඒ නිසා දෙවියන් වහන්සේ කියන ඒ නපුරු මාර්ගව අත්හැර දමලා උන්වහන්සේ වෙත හැරෙන්න කියනවා මාගේ නාමයේ දන්න සෙනගට දෙවියන් වහන්සේගේ සෙනගට. That is serious. ඒක ඇවිල්ලා හිතා භයානක බියකරු දෙයක්. So let's understand it. අපි ඒක තේරුම් ගමු. There are two words here. මෙතන වචන දෙකක් තිබෙනවා මේ ස්ථානයේ one is the word turn පළවෙනි එක තමයි හැරෙන්න and the other one is wicked ways නපුරු මාර්ග වලින් හැරෙන්න කියලා උන්වහන්සේ පවසනවා let's understand what it means turn අපි තේරුම් ගමු මොකද හැරෙනවා කියන එකේ turn means turn back I'm going this way and I turn that way හැරෙනවා කියන්නේ කෙලී යනවා කෙලින් ගිහලා අනිත් පැත්තට හැරිලා අනිත් පැත්තට යනවා It means to go away from something. ඒක තේරුම තමයි ඒ යන මාර්ගය අතහැරලා වෙන මාර්ගයකට හැරෙන්න කියනවා ඒකේ අර්ථය. It means to repent. ඒක තේරුම තමයි පසුතැවෙන්න කියලා දෙවියන් වහන්සේ කියනවා. So God is telling to his people turn from your wicked ways. ඒක නිසා මේ වචනේ තුලින් දෙවියන් වහන්සේ කියන අපේ පාවුකාරේන නපුරු මාර්ග අතහැරලා හැරෙන්න කියනවා උන්වහන්සේ වෙතට. And he means Stop your sinful habits. ඒක තේරුම තමයි ඒ පාපේ කරන ඒ ක්‍රියාවල් වලින් පුරුදු අත්හරින්න කියනවා පාපේ ක්‍රියාවල්. God says walk away from them. දෙවියනාසේ කියන දේවල් වලින් හැරිලා පහු යන්න කියනවා. Leave them. ඒ නිසා ඒ පාපිෂ්ඨ ජීවිතය අත්හරින්න කියනවා. Never return back to them. ඒක නිසා ඒ පැත්තට නැවත හැරෙන්න එපා කියනවා දෙවියනාසේ. So turn means repent. ඒක හැරෙන්න කියන එක තමයි පසුතැවෙන්න කියනවා දෙවියනාසේ. And I will explain later more about it. ඒකෙන් තමයි අපිට පැහැදිලි කරයි ඒ ගැන වැඩි ඉස්සරහට. The second word, the second phrase is wicked ways. අනිත් එක තමයි නපුරු මාර්ගය කියනවා. What are the wicked ways? මොකද නපුරු මාර්ගය? If we take the word of God, අපි දෙවියනාසේගේ වචනය ගන්න විට We will find here so many wicked ways as many are the stars on the sky. ඒක නිසා අපි බැලුවටින් දේ වචනේ අරගෙන ඉහළ සිට පහළට බලන විට අපිට දකින්න පුළුවන් ගොඩාක් ඒ නපුරු මාර්ගවල සිටි අය. So we cannot describe every wicked way. අපිට ඒක නිසා අපිට හැම නපුරු මාර්ගයක්ම අපිට තේරුම් ගන්න අමාරුයි මේක කවර් කරගන්න. But in the word of God there are many things and many actions that God calls them wicked. එනිසා දේ වචනේ තුලින් අපිට දකින්න පුළුවන් දෙවියන් වහන්සේම කතා කරනවා විවිධාකාර ස්ථානවලදී දේ වචනේ නපුරු මාර්ග කියලා ඒ දේවල් වලට. So turn from your wicked ways means repent. ඒ නපුරු මාර්ග අත්හරිනවා කියන එකේ තේරුම තමයි පසුතැවෙන්න කියනවා දෙවියන් වහන්සේ. And remember God is not going to bring revival to people that they keep sin in their hearts. ඒක නිසා මතක තබා ගන්න දෙවියනාසේ පිපිදීමක් ගේන්න යන්නේ නැහැ. ඒ පාපයේ තිබෙන හදවත් වලට පාපයේ තිබෙන මනුස්සයතු වලට දෙවියනාසේ පිපිදීමක් දෙන්න යන්නේ නැහැ. And when I speak repent, many of us and many Christians they think ඒක නිසා දෙවියන්තුමා පසුතැවෙනවා කියන විට ගොඩාක් කිතුනෝ හිතනවා මේ ආකාරයෙන්. Okay, when I first believed in Jesus, That was the time that I repented from my sins. ඒ මනුස්සයා හිතනවා ජේසුස් වහන්සේ පිළිගත්තා මේ පළවෙනි දවසේදී ඔහු පසුතැවිලා ජේසුස් වහන්සේ පිළිගත්තා එදා තමයි පසුතැවිලා ඉවරයි කියලා මනුස්සයා හිතනවා. And that is true. We cannot come to Jesus unless we repent from our sins and believe to him with all our heart. ඒ නිසා කාත් මක්නිසාද ජේසුස් වහන්සේ ළඟට එන්න බෑ කිසි කෙනෙක් පසුතැවෙන්නේ නැතුව මුළු හදවතින්ම ජේසුස් වහන්සේ පිළිගත්තේ නැත්නම් ජේසුස් වහන්සේ අප වෙත එන්න යන්නේ නැහැ. But නමුත් when we walk our christian life නමුත් අපි කිතුණු ජීවිතයේ කිතුණු මාර්ගය අපි යන විට after we believe in jesus many times we fall into sin ඉනිසා අපි ජේසුස් වහන්සේව අනුගමනය කරන විටත් අපි ගොඩාක් අවස්ථාවලදී පාපයට වැටෙන අවස්ථාවල් ඇති වෙනවා and we need to repent ඉනිසා ඒ අවස්ථාවලදී අපි පසුතැවිය යුතුයි you may ask me I have sins in my life. බහන්න පුළුවන් දේවගැතුමාගේ මගේ ජීවිතේ මම පව් කර තිබෙනවාද? I follow Jesus. මම ජේසුස් වහන්සේව අනුගමනය කරනවා. Okay, let me ask you some questions you who follow Jesus.
ඉදහරින්න ඔබෙන් ප්‍රශ්න කීපයක් අහන්න ඔබ ජේසුස් වහන්සේව අනුගමනය කරන අය හැටියට Do you say lies? ඔබ බොරු කියනවද? Are you selfish? ඔබ ආත්මార్థකාමීද? Are you jealous? ඔබ ඊර්ෂ්‍යාව තිබෙනවද ඔබ තුල? Do you like judging others and finding faults in others? එකනිසා බාහිරත විනිශ්චය කරමින් අනිත්‍යගේ වැරදි සොයමින් සිටිනවද? Do you gossip and you speak behind the backs of others? ඔබ අනිත්‍යයට පිටිපස්සෙන් ගිහිල්ලා එකිනෙක කෙනාට චෝදනා කරනවද? Do you forgive others when they hurt you? ඔබ අනිත්‍යයට සමාව දෙනවද ඔබට රිද්දන විට? Do you have pride? ඔබ තුල උඩඟුකම තිබෙනවද? Especially spiritual pride. සමහර විට ගොඩාක් ආත්මික ලෙස උඩඟුව සිටිනවද? I am better than her. මම ඇයට වඩා දන්නවා. I'm more spiritual than him. මම ඇයට වඩා ආත්මික ලෙස දියුණුව සිටිනවා. Are such things in your life? ඒ වගේ දේවල් ඔබේ ජීවිතයේ තිබෙනවද? Then there is sin in your life. ඒ වගේ දේවල් තිබෙනවා ඔබේ ජීවිතය තුල පාපය තිබෙනවා. And it's good to start from the time that you say yes there is sin in my life. ඒක හොඳයි ඔබ පටන් ගන්නවා ඔව් මේ දේවල් තිබෙනවා ඔව් මගේ ජීවිතය තුල යම් කිසි පාපිෂ්ඨ දේවල් තිබෙනවා කියලා. And praise the Lord if you admit that there is sin in your life. දෙවියනාසිරි ස්තුතිය ඔබේ ජීවිතය තුල පාපයක් තිබෙනවා කියලා ඔබ වටහා ගන්නවා නම් Now the question is what do I do with it? ඒ වගේ දේවල් තිබෙනවා නම් ඒ ගැන කොහොමද කාරණා කරගන්නේ ඔබ? The question of God is when are you going to stop doing it? දෙවියනාසිරිගේ ප්‍රශ්නේ තමයි කවදද ඒවා ඔබ නතර කරන්න යන්නේ? Because this is what God says. Stop sinning and sinning and sinning. ඒක තමයි දෙවියනාසී කියන්නේ පාපය කිරීම දිගටම කරගෙන යන්න එපා කරගෙන යන්න එපා කියලා දෙවියනාසී කියනවා. Then he can bring revival. ඊට පස්සේ දෙවියනාසීට පුළුවන් පිබිදීමක් ගේන්න. God wants to bring revival in our lives. දෙවියනාසීට අවශ්‍ය අපේ ජීවිතයට පිබිදීමක් ඇතිකරන්න. Provided we humble ourselves and we surrender to him. අපි උන්වහන්සේට යටත් වෙලා උන්වහන්සේට කීකරු වෙනවා නම් provided we desperately seek his face and pray piyatharam swami nasage muna swamin api aagnya karamin sitinawana yes provided we stop sinning eganisa api pau karana ape paapaya api api amatha karala eka nathara karanawana and here I want to stop a little and explain some things about repentance දෙවගත්තුම මේ ස්ථානයේ නතර වෙලා අපිට කියන්න යන පසුතැවීම ගැන අපිට පැහැදිලි කරන්න යනවා. What is repentance? මොකද්ද පසුතැවීම කියන්නේ? Let me start with the opposite. What is not repentance? ඒ කියන්නේ අනිත් පැත්ත දෙවගත්තුම අපිට කියනවා මොකද්ද පසුතැවීම වෙන්නේ නැති එක? When you find yourself sinning, repentance is not punishing yourself. ඒක නිසා ඔබ පාපේ දැනගත්තට ඔබ පසුතැවෙන්නේ නැත්නම් ඒක ඔබට වදදීමක් නෙමෙයි without changing your character and your behavior. ඒක නිසා ඔබේ ජීවිතය ඔබේ චරිතය ඔබ හැසිරෙන ආකාරය ඔබ වෙනස් කරගන්න එක තමයි ඒ කාරණය. You don't make yourself suffer because you are sinning without wanting to change character and behavior. ඒක නිසා you cannot punish yourself because you are sinning oba obata wada denne ne oba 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 wenuwenma oba pau karana nisa without wanting change of character and behavior eka nisa obata awashya natha obe obe jeevithaye karana eka nathara karala oba wenas wenne nathi nathi karaganna eka I have read people that they said oh I'm sinning and they do things that can't make themselves suffer ඒක නිසා දෙවගත්ම රැඳී තිබෙනවා පව් කරනවා ඒ පාප නිසා ඔවුන් පාපේට වේදනා දුක් විඳින්මින් සිටිනවා කියලා. Some countries like India they just lie on spikes. ඒ ගොඩාක් ඒ රටවල ඉන්දියා වගේ ඔවුන් අර කූරු වල වගේ ඒවල දාන ඔවුන් පව් කරන නිසා වැරදි වලට. Or I read about other people that they just fall on the ground with their face to humble themselves. තවත් දේශවල දෙවගත්ම රැඳීලා තිබෙනවා ඔවුන් පාප නිසා ඔවුන් මුලින් වැටිලා ඔවුන් බිම වැටිලා සිටිනවා But if there is no desire to change your character and change your behavior that is not repentance. නමුත් ඔබට අවශ්‍ය නැත්නම් ඔබ වෙනස් කරගන්න පසුතැවෙන්න ඔබේ නපුරු මාර්ග අත්හරින්න ඒක ඇවිල්ලා පසුතැවීමකට එන්නේ යන්නේ නැහැ ඒක. So repentance is not punishing yourself. ඒක නිසා පසුතැවෙනවා කියන එක ඔබට වද දෙන දෙයක් නෙමෙයි ඒක. Repentance is not feeling
guilty about something bad you have done, some sin. එකනිසා ඒ පසුතැවෙනවා කියන්නේ ඔබ කරපු ඒ වරද්දක් නිසා ඔබට වදදීමක් නෙමෙයි. Judas, after betraying Jesus, he felt sorry, he felt guilty that he betrayed Jesus and he was crucified. Judas, Jesus වහන්සේව පාවල දුන්නට පස්සේ ඔහු සමාවුණා, ඔහු වරද්ද පිළිගත්තා. But he did not repent. He went and committed suicide. නමුත් ඔහු ඒ පාපයට කරපු වරද්දට පසුතැවිලා ඒක අනිත් පැත්තට පසුතැවෙන්නේ නැතුව ගිහිල්ලා ඔහුගේ ජීවිතය නැති කරගත්තා. If he repented, he could go back to the Lord and ask forgiveness. ඔහු හරියට පසුතැවුණා නම් ජේසුස් දෙවියන් ස්වාමීන් වහන්සේ වෙතට ගිහිල්ලා සමාව ඉල්ලන්න තිබ්බා. So feeling guilty, feeling sorry without wanting to change your character and behavior is not repentance. සමාව ඉල්ලනවා කියන්නේ පසුතැවෙන්නේ නැතුව හරි පසුතැවීමක් වෙන්නේ නැතුව ඒ පාපය දැනගෙන ඒ තුල සිටිනවා නම් ඒක හරි පසුතැවීමක් නෙමෙයි ඒ පාපය කරන දේ අතහැරියේ නැත්තම්. Okay, another thing that is not repentance. තවත් දෙයක් තම කාරණයක් තමයි පසුතැවෙන්නේ නැති එකක්. Repentance is not self-condemnation. ඒක නිසා පසුතැවෙනවා කියන්නේ තමා විසින්ම වරදටපත් කර ගැනීමක් නෙමෙයි. You may hate yourself because you continuously fall into sin, the same sin. ඒක නිසා ඔබ දිගටම ඔබ කරගෙන යන පාපයට වැටි ඒ තුලටම ඇබ්බැහි වෙලා ඔබ සිටින්න පුළුවන්. But self-condemnation brings despair and guilt in you. ඒක නිසා ඒ ආකාරයේ සිටිනවා නම් ඔබට වරද්දම ඔබට එනවා ඔබට පාපයම ඔබ සිටින්න යනවා වරදිකාරයේ කැඩියට. When you sin, you must hate your sin. You don't hate yourself. ඒක නිසා ඔබ පාපය කරන විට පාපයට ඔබ ප්‍රතික්ෂේප කරන්න නමුත් ඔබ ප්‍රතික්ෂේප කරගන්න එපා. You hate your wrong ways. You hate your evil thoughts. ඔබගේ වැරදි මාර්ගය නිසා ඒ නපුරු මාර්ග ගැන ඔබ ඒකට චෝදනා කරන්න. You hate your lying. You hate your jealousy. ඔබගේ ඊර්ෂ්‍යාව ඔබ කියන බොරු වලට ඔබ විරුද්ධව සිටින්න. But you don't hate yourself. නමුත් ඔබ ඔබට වෛර කරගන්න එපා. Because hating yourself will bring destruction of self, of yourself. ඒක නිසා ඒ දේ කරනවා නම් ඔබ ඒ ආකාරයට ඔබ විසින් ඔබ වැරදිකාරයෙක් කරගන්නවා, ඔබම වර්ධනපත් කරගන්නවා. And God has created you not to be destroyed. දෙවියන් වහන්සේ ඔබව නිර්මාණය කර තිබෙනවා ඔබව විනාශ කරගන්න ඕනේ නැති ආකාරයට. Amen. Don't destroy yourself. ඒක නිසා ඔබ විසින් ඔබට චෝදනා කරගෙන ඔබ නැති කරගන්න එපා, විනාශ කරගන්න එපා ඔබව. So I gave you some idea of God is not repentance because I want you to have things clear in your mind. ඒ නිසා දේවගැතුම අද දවසේ අපට උගන්වනවා මොකද්ද පසුතැවෙනවා කියන එකේ තේරුම ඔබ විසින් ඔබ චෝදනා කරගන්න එපා. මොකද්ද හරි දේ, කොයි ආකාරයෙන්ද දේවල් සිද්ධ වෙන්න ඕනේ කියලා. What is repentance? මොකද්ද පසුතැවෙනවා කියන්නේ? Repentance means to return, to turn back, to turn away. ඒ පසුතැවෙනවා කියන්නේ අනිත් පැත්තට හැරිලා ඒ යන මාර්ග වලින් අනිත් පැත්තට හැරෙනවා. When you repent, you turn from sin and you turn to God. ඒ පසුතැවෙනවා කියන්නේ ඔබ පාපයට අනිත් පැත්තට හැරිලා දෙවියන් වහන්සේ වෙතට ඔබ යොමු වෙනවා. Let me repeat it. When you repent, you turn away from sin and you turn to God. ඒ පසුතැවෙනවා කියන්නේ ඔබ පාපයට අනිත් පැත්තට හැරිලා ඔබ දෙවියන් වහන්සේගේ මාර්ග වලට එන දෙවියන් වහන්සේ වෙතට යොමු වෙනවා. Repentance means you feel sorrow for your sin. ඒක නිසා පසුතැවෙනවා කියන්නේ ඔබට දුක හිතෙනවා, ඔබ පසුතැවෙන්න යනවා, පසුතැවෙන්න යනවා ඔබේ පාපේ නිසා. Not because you were caught sinning. ඒක නිසා ඒක තේරුම ඔබ ඒ පාපයට ඔබ බැඳෙන්න යනවා නෙමෙයි. But because you understand that your sin hurts God. ඔබ දැනගන්න යනවා මක් නිසාද ඔබ ඒ පාපය දෙවියන් වහන්සේට විදෙන්න යනවා, දෙවියන් වහන්සේ දුක් වෙන්න යනවා ඔබේ පාපය නිසා. If you are caught saying lies. ඔබ එකම බොරු කියමින් සිටිනවා නම් එකම බොරුවක්. If you are caught stealing. ඔබ හොරකම් කරමින් සිටිනවා නම් your first reaction is to feel sorry. ඔබ ප්‍රථමයෙන්ම ඔබ ගන්න තීරණය තමා පියවර තමා ඔබ සමා වෙන්න කියනවා. Many people feel sorry because they were caught, so their secret sin everybody knows. ඒ නිසා ගොඩාක් අය සමා විලනවා මක් නිසාද ඔවුන්ගේ පාප හැම කෙනෙක්ම දන්න පාපය ඒ දේම කරමින් සිටින නිසා. And they feel shame. ඒක නිසා ඒ දේවතුලින් ඔවුන් ලැජ්ජාවට පත් වෙනවා. This is worldly sorrow.
මේ ආකාරයෙන් තමයි ලෝකෙ මේ ආකාරයෙන් තමයි ශෝකයටපත් වෙන්නේ මේ ආකාරයෙන්. The person that really wants to repent feels sorry because he understands. ඒ නමුත් නියම ආකාරයට පසුතැවෙන්න ඕන මිනිස්සයා තේරුම් ගන්නවා ඔහු that his sin has hurt God, has made God sad. ඒක නිසා ඔහුගේ පාපයේ කාරණු කොටගෙන දෙවියන් වහන්සේව ශෝකයටපත් කරනවා දෙවියන් වහන්සේව ශෝක කරන නිසා. This is godly sorrow. මේක ඇවිල්ලා දෙවියන් වහන්සේ ඉදිරියේ ශෝක දුක් වෙන දෙයක්. I mean, are you with me? Yes. දේවගත්තුමා සමගද? Okay. In the New Testament, the word for repent is metanoia. අලුත් කිව්සුමේ ආකාරයෙන් කියන පසුතැවෙනවා කියන්නේ මෙතානියා කියනවා. Which means you change your mind. ඒක තේරුම තමයි ඔබේ මනස ඔබ වෙනස් කරගන්නවා. You change the way you think and the way you act. ඒ වගේම ඔබ සිතන ආකාරයට ඒ සිතීම තුළින් ඔබ ක්‍රියාවට නැගෙන දේවල් ඔබ වෙනස් කරගන්නවා. So you change your behavior. ඒ තුළින් ඔබ ජීවත් වෙන ආකාරය ඔබ වෙනස් කරගන්නවා. I mean, so repentance is changing the way you think and the way you act and you change your behavior. ඒක නිසා ඒ පසුතැවෙනවා කියන්නේ ඔබ සිතන ආකාරය, ඔබ ක්‍රියා කරන ආකාරය වෙනස් කරලා ඔබ සම්පූර්ණ වෙනස් වෙන්න යනවා. I mean, so repentance means an action. ඒ පසුතැවෙනවා කියන්නේ ඔබ ක්‍රියාවට නැගනවා. It's not words, it's action. ඒක නිකා වැඩක් නෙමෙයි ඔබ ක්‍රියාවට ඒ දේ ඔබ කරන දේ තමයි පසුතැවීම කියන්නේ. You go this way and you turn and you go that way. ඔබ යන මාර්ගය අතහැරලා ඔබ වෙනත් මාර්ගයක යොමු වෙනවා. I mean, and there are three steps for a genuine true repentance. ඊගෙනිත ආකාරා තුනක් තිබෙනවා නියම ආකාරයට කොයි විදියටද වෙනස් වෙ යුත්තේ කියලා පසුතැවෙන්න වීත්තේ කියලා. The first step is to be convicted that you are wrong. ඊගෙනිත පළවෙනි කාර්යය තමයි ඔබ විසින් ඔබ පිළිගත යුතුයි ඔබ වැරදි කියලා. You must know what is right so you can understand that you are wrong. ඔබ දැනගත යුතුයි හරිද මොකද්ද කියලා ඊට පස්සේ ඔබ දන්නවා ඔබේ වරද්ද මොකද්ද කියලා ඔබට තේරුම් ගන්න පුළුවන්. The word of God tells you what is right. දෙවියන්ගේ වචනය කියනවා මොකද්ද හරිද කියලා. So as you study the word of God, you can understand where you are wrong. ඊගිතා දේ වචනේ ඔබ ඉගෙන ගන්න විට ඔබ දන්නවා ඔබට වැරදිලා තිබෙන ස්ථානය කොතනද කියලා. If I drive my car to go somewhere, දෙවියන්ගේ වාහනය අරගෙන කොහාට හරි යන විට and suddenly I realized this place is not familiar. ධ්‍යාන මාර්ගයේ වැරදි මේක නෙමෙයි හරි මාර්ගය කියලා දැනගන්න තේරුම් ගන්න විට I understand that I lost my way. එතකොට දැනගන්න යනවා මේ යන මාර්ගයේ වැරදි කියලා. I am in the wrong direction. ඒ යන මාර්ගයේ සම්පූර්ණ වැරදිලා කියලා. So I will turn to find the right direction. ඊට පස්සේ වෙන මාර්ගයකට පිටිපස්සට ඇවිල්ලා වෙන හරි මාර්ගය සොයා ගන්නවා. I mean, so first is to understand that you are doing wrong when you know what is right. ඊගෙනිට ඔබ ප්‍රථමයෙන් දැනගත යුතුයි වැරදි දේ මොකක්ද කියලා ඔබ දැනගන්න යන වැරදි දේ හරි දේ දැනගන්න විට. I mean, the second step is to feel sorry, to have a broken heart. දෙවෙනි දේ තමයි සමාව වෙනවා, සමාව ඉල්ලනවා, ඒ බිඳුණු හදවතක් ඇතුව එනවා. Let us read some verses. Let's go to Psalm 34:18. බලමු ගීතාවලිය 34 වෙනි පරිච්ඡේදයේ 18 වෙනි පදය. Psalm 34:18. The Lord is close to the brokenhearted and saves those who are crushed in spirit. ගීතාවලිය 34 වෙනි පරිච්ඡේදයේ 18 වෙනි පදය. ස්වාමීන් වහන්සේ බිඳුණු සිතැත්තන්ට ලංව සිටිනසේක, තලුණු ආත්මයන් ගලවනසේක. I mean, when you see, when you understand that you are wrong, then this must break your heart and you feel sorry. ඔබ දැනගන්න විට ඔබ පව් කරන විට ඔබ ඔබේ හදවත බිඳෙන්න යනවා, ඔබ සමාව ඉල්ලනවා දෙවියන් වහන්සේගෙන්. I mean, and let us see also 2 Corinthians 7:10. 2 Corinthians 7:10. අපි බලමු 2 කොරින්තිය 7 වෙනි පරිච්ඡේදයේ 10 වෙනි පදය. Godly sorrow brings repentance that leads to salvation and leaves no regret, but worldly sorrow brings death.
මක්නිසාද දේව කැමැත්තට එකඟ වූ සෝකෙන් තැවෙන්ට කාරණයක් නොවන්නා වූ ගැලවීමට පමුණුවනු පසුතැවීම හටගන්නේය. නමුත් ලෞකික ශෝකය මරණය උපදවන්නේය. Amen. Godly sorrow is when your heart is broken because you made God sad with your behavior. ඒ දෙවියන් වහන්සේගෙන් එන ඒ ශෝකය අපගේ හදවත බිඳෙන්න යනවා. අපි පසුතැවෙන්න යනවා දෙවියන් වහන්සේගෙන් සමාවිල්ලන්න යනවා දෙවියන් වහන්සේගෙන්. Worldly sorrow is just being sad because of your sin and that's it. It's shallow. ඒක නිසා ලෝකයෙන් එන පසුතැවීම ලෝකයෙන් එන පාපේ නිසා පසුතැවීම ඒක සාමාන්‍යයෙන් සමාවිල්ලනවා ඒක නිකන් අඬලා නිකන් සිටිනවා පසුතැවිලා නිකන් සිටිනවා Amen and godly sorrow makes you to want to change your way. දෙවියන්ගේ කැමැත්තෙන් එන ශෝකය අපේ මාර්ග සම්පූර්ණ වෙනස් කරලා නියම පසුතැවීමකට අපව හරවනවා එහෙනම් දෙවියන්ගේ වෙතට Amen. So first we must understand that we are wrong. පළවෙනියෙන් අපි දැනගත යුතුයි අපි වැරදි කියලා. Second, we must be really from our heart sorry and sad because we have kept God. ඒක නිසා දෙවෙනි කාරණේ තමයි අපි හදවතින්ම අපි සමාවිල්ල යුතුයි මක් නිසාද අපේ වැරදි නිසා දෙවියන් වහන්සේව ශෝකයට පත් කරන නිසා. And third, to understand to do true repentance is to do a change. තුන්වෙනි කාරණේ තමයි අපි පසුතැවෙනවා කියන්නේ අපි වෙනස් විය යුතුයි නම් අපි සම්පූර්ණ වෙනස් විය යුතුයි. Change your mind, change your attitude, change your behavior, change your ways. ඉංග්‍රීසියෙන් මනස ක්‍රියාකිරීම අපි ක්‍රියා කරන ආකාරය ආකල්ප සියල්ලම අපි වෙනස් කරගත යුතුයි. Amen. And we thank God because he sent Jesus on the cross to die in our place. අපි දෙවියන්ට ස්තුතිවන්ත වෙනවා උන්වහන්සේගේ පුත්‍රයා නම් එවුව කුරුසේ අප නිසා මැරෙන්න. So when we truly repent our sins are forgiven. ඉනිස අපි ඇත්තටම පසුතැවෙනවා නම් ඒ පූජාව කරනු කරගෙන අපේ පාප වලට සමාව ලැබෙන්න යනවා. Amen. Amen. And when we repent truly then God is going to use us for his plan. ඒක නිසා අපි ඇත්තටම නියම ආකාරයට පසුතැවෙනවා නම් දෙවියන් ආශ්‍රය අපි පාවිච්චි කරන්න යනවා උන්වහන්සේගේ යෝජනාවල් ඉෂ්ට වෙන්න. Amen. Do you remember Peter? ඔබට මතකද පේතුරුතුමා? Peter denied Jesus. ජේසුස් වහන්සේව දන්නේ කියලා පේතුරුතුමා කිව්වා. But when he repented, God used him to build his church. ඊට පස්සේ ජේසුස් පසුතැවුණා. ඊට පස්සේ ජේසුස් වහන්සේගේ සභාව ගොඩනගන්න ජේසුස් වහන්සේ පේතුරුතුමාව පාවිච්චි කරා. Do you remember David? ඔබට මතකද දාවිත්තුමාව? David sinned, but when he repented, God used him to write many psalms. ඒක නිසා ඔව් පව් කරා ඒ පාපයට පසුතැවුණා. ඊට පස්සේ දාවිත්තුමා පාවිච්චි කරා ගීතිකාවල් ලියන්න විවිධාකාර ලෙස දෙවියන් වහන්සේ පාවිච්චි කරා දාවිත්තුමාව. Amen. Do you remember Jonah the prophet? ඔබට මතකද යෝනාව ප්‍රපෝතිවරයා ජෝනාව? When he repented, God sent him to proclaim the good news in Nineveh and the whole city was saved. මට මතකද ඔහු පසුතැවෙන විට දෙවියනාසෙන් අකීකරුවා වෙනත් පැත්තකට යන විට ඔහු පසුතැවුණා දෙවියනාසෙන් නිනීවේ පිළිබඳව පසුතැවෙන්න දේශනා කරන්න ඔහු ඒ දේශයට ඇරියා. Do you remember Paul? මට මතකද පාලුතුමාව? When he repented, God used him to bring the gospel to many nations. ඉනිසා ඔහු පසුතැවෙන විට පාලුතුමාව ගොඩාක් දේශවල වලට සුභාරංචි ප්‍රකාශ කරන්න පාවිච්චි කරා. Amen. So you can see when you truly repent, God can use you for his plan. ඒක නිසා ඔබට දකින්න පුළුවන් ඔබ නියම ආකාරයෙන් පසුතැවෙනවා නම් දෙවියන් වහන්සේගේ සැලැස්ම ඔබේ මගේ ජීවිතයේ දෙවියන් වහන්සේ ඉටු කරන්න යනවා. Amen. Amen. Glory to God. දෙවියන් වහන්සේට මහිමය වේවා. So I explained many things so you will learn to do repentance the right way. ඉනිසා දේවගතුමා ගොඩාක් ඉගෙනුවා අපට ඔබට පුළුවන් නියම ආකාරයට ඔබේ ජීවිතේ පසුතැවෙන්න නියම විදිහට. And then I was trying to find some of our wicked ways. ඊට පස්සේ දේවගතුමා බැලුවා අපේ දුර්වල ස්ථාන කොයි ආකාරයෙන්ද තියෙන්නේ කියලා. We understand about 10 repent. How about our wicked ways? කොහොමද අපි දැනගත්තා අපි කොහොමද අපේ පව් වලට පසුතැවෙන අපේ නපුරු මාර්ග මොනවාද? What are your and my wicked ways? ඔබේ මගේ නපුරු මාර්ග මොනවාද? There were too many to when I was searching. දෙවගත්තුමා ස්වාමීන් සිටිද්දී ගැන ගොඩාක් ඒ දේවල් තිබෙනවා අපතුල. But I thought of sharing 4. දෙවගත්තුමා කාරණා හතරක් අපි එක බෙදා ගන්න යනවා. Are you with me?
Let's see some of the wicked ways that possibly you may have or I may have. Ida hari nobata kiyanne en apuru marga oba thula tiyenna puluwa ema naththam devagattuma thula tiyenna puluwa. First one. Palaweni eka. Repent from your selfishness and self-centeredness. Eka nisa obage aathmaarthakami walin oba obageema dewal walin oba ayin wenna. Selfishness is one of the greatest sins that man and I speak Christians can do. ඒක නිසා කිතුනුවෙක් විසින් තිබෙනව කිතුනුවෙක් තුල තියෙන්න පුළුවන් ඇති වෙන්න පුළුවන් එක දේ තමයි ආත්මార్థකාමිකම පළවෙනි. Selfishness is this great desire to do things that will please us. ආත්මార్థකාමිකම ගොඩක් වෙලාවට ඉෂ්ට කරනවා අපි හරි කියලා අපතුල කරගන්න දේ ආත්මා විසින්ම. Without taking care for others. What happens to others anitta gana kisima kene gana balanne na salakanne na taman aathmaarthakam lesa taman wes desama balamin sitinna puluwa I will do thing my thing I will do it my way and I don't care if I hurt this or hurt that person mage de man ishta karagannawa mata ona widiyata eyata meyata mona unoth mata kamanna mage de pamanak mama ishta karagannawa kiyala kiyanna puluwa selfishness is a great sin because it can destroy families ඒක නිසා ආත්මార్థකාමිකම ලොකු විශාල පාපයක් පවුලක් උනත් විනාශ කරන්න පුළුවන්. It can destroy friendships. ඒ වගේම මිතුරුකම නැති කරගන්න පුළුවන්. It can destroy churches. ඒ වගේම සභාවල් පවා නැති කරන්න පුළුවන් කඩලා දාන්න පුළුවන්. When someone wants to put himself above others. යම් කෙනෙක් ඕනනම් තමම අනිත් කෙනාට වඩා උසස් ලොකුවට සිටිනවා කියලා තබා ගන්න. When someone wants to do things his way and not anybody else's way. යම් කෙනෙක් ඕනනම් තමන්ගේ කාරණා එයාට ඕන විදිහට කරගන්න අනිත් අයට ඕන විදිහට නෙමෙයි. Then families can be destroyed and churches can be destroyed. ඒ වගේම පවුල් ඒතුලින් විනාශ වෙන්න යනවා සභාවක් උනත් විනාශ වෙන්න පුළුවන් ඒතුලින්. Amen and we follow our selfish when we follow our selfish desires apage aathmaarthakamikame marga api anugamane karanawa nan it's like saying to god api hariyata deviyanwasata me aakarayen kiyenawa I will do it my way lord deviyanwasata swaminathara kiyana mama me dewal mata ona widiyata mama karagannawa kiyala like shaking our fist to god and say I will do it my way හරියට දෙවියන්වහන්සේට අපි කියනවා මම මගේ කාරණා මට ඕන විදිහට කරගන්නවා කියලා. Examine yourself. ඒ ආකාරයෙන් කරගන්නවා ඔබ සෝදිසි කරලා බලන්න ඔබ විසින්ම ඔබව. Another thing related to selfishness is self-centeredness. You are selfish in the center. ඒක නිසා ඔබ අනිත් දේ තමයි එකට ළඟින් සිට එකක් තමයි ඔබ ඉදිරියෙන් ඔබව තබා ගන්නවා. You want always others to see that you are important that you are spiritual enita oba anitta ara pennanna ena oba ita wedagat kenek oba e wage ma aathmika kenek kiyala and this is and it is easy to understand if a person is self-centered or if you are self-centered eka lethi therum ganna anith kenada tama athula radi sitinna naththam obada anith kenata wada usas kiyala when you speak with someone ඔබ යම් කිසි කෙනෙක් එක්ක කතා කරනවා නම් see how many times they use the word I ඔව් ගොඩාක් වෙලාවට පාවිච්චි කරනවා මේ කතා කරන විට ඔව් ගැනම මම කියලා I do this I say this I did this මම කියලා තමන් විසින්ම තමන්ට කියා ගන්නවා නම් how many times they will say the word my ඔම් කොච්චර වතාවක් කියනද මගේ කියලා me mama kila kinada and if you see someone saying so many times this word that is a self-centered person and must understand this is a sin and repent and stop me wage hemathithima kiyana manusyek oba hambenawada oba thula thibenawada meka awilla paapayak eka awilla aathmaarthakamikama taman visin usath karagannawa ekaṭa pasutevi yutui if you want to find about yourself obata ona obawama oba soya ganna take your mobile phone and put it on recording oba ape phone ekak aran eka record karaganna when you speak with someone
ඔබ යම් කිසි කෙනෙක් එක්ක කතා කරන විට රෙකෝඩ් කරගන්න. And when you go home, see how many I's and how many me's and how many my's you have said. ඊට පස්සේ ඔබට දකින්න පුළුවන් රෙකෝඩ් එකේ ඔබ කතා කරන වාරවල ඔබ මම මගේ මම කියලා ඔබ කොච්චර කතා කරනවද කියලා. And then you find out you are a self-centered person. Repent and say, Lord, I don't want to be like that. ඊට පස්සේ අහලා ඔබ කියනවා මාත් මාතකාමි මිනිසෙක් මම ගැනම හිතන මිනිසෙක් මට සමා වෙන්න කියලා පසුතැවෙන්න. I mean, God wants us to stop our wicked ways. Revival will not come on my way or your way. It will come God's way. So repent from selfishness, repent from self-centeredness. ආත්මార్థකාමී කාම වලින් ඔබ විසින්ම ඔබ හරි කියලා තැන් වලින් ඔබ වෙනස් වෙන්න. ආමෙන්. Okay. First, selfishness and self-centeredness. පළවෙනි එක තමයි ආත්මార్థකාමීකම තමන්ම හරි කියලා හිතන එක, තමන්ම කියන එක. Second, wicked ways. දෙවෙනි නපුරු මාර්ගය. Sinful desires. ඒ වගේම පාපේට ආසාව ඇතිව සිටිනවා. You want to satisfy yourself. ඔබට අවශ්‍ය ඔබ විසින්ම සම්පූර්ණව සිටින්න with glory ඒ මහිමෙන් පිරෙන්න with power බලේ ඔබගේම බලේ with positions ඒ වගේම ඔබේ තත්ත්වය උසස් කරගන්න with popularity ඒ වගේම මිනිස්සු ඔබ දැස බලන්න ප්‍රසිද්ධ වෙන්න you want to satisfy your things with material things ඔබට අවශ්‍යයි සම්පූර්ණ භාවයට පැමිණෙන්න මේ ලෝකයේ දේවල් වලින් money සල්ලි වලින් මුදල් වලින් possession ඒ වගේම තත්ත්වේ ලබා ගන්න. That's this is a sin. Examine your desires. ඒක විල පාපයක් ඔබ ඔබ සෝදිසි කර බලන්න. And repent. ඒ කියන්නේ ඔබ පසුතැවෙන්න. Otherwise God is not going to bring revival in your life. මේ දේවල් ඔබේ මගේ ජීවිතයේදී බුද්ධ වෙනස් පිපිදීමක් ඔබේ ජීවිතයට දෙන්න යන්නේ නැහැ. Third, repent from Satan's traps. තුන්වෙනි එක තමයි යක්ෂයාගේ පරිස්සාවල් වලින් ගැලවෙන්න. Satan always puts traps, temptations. යක්ෂයා හැමතිස්සෙම පරිස්සාවට පමුණා ඒ වගේම හැමතිස්සෙම ඌ මිනිස්සයව අපිව අල්ලගන්න බලාගෙන සිටිනවා. Have you passed from temptation? ඔබ පරිස්සාවල් පසු කර තිබෙනවද ඔබේ ජීවිතේ? Yes, the Bible tells us Satan is going to put traps, to put temptations in us. ඒ වචනේ අපිට උගන්වනවා යක්ෂයා අපිට විරුද්ධව බාධා වලින් පරිස්සාවල් අපිව අල්ලගන්න බාධාවල් තබනවා කියලා. This is common for all of us. මේක ඇවිල්ලා හැම කෙනෙක්ටම සාමාන්‍ය වෙන දෙයක්. But when you fall into the temptation, don't stay there. ඔබ ඒ යක්ෂයාගෙන පරිස්සාවතුලින් ඒ පරිස්සාවට වැටුනොතින් ඒ වැටිච්ච තැන රැඳී සිටින්න එපා. When you fall, repent and come up. ඔබ වැටෙන විට ඔබ පසුතැවිලා නැකිතලා ඉහළ උඩට එන්න. That is the difference. මේක තමයි ඒක තමයි වෙනස. Many times we fall and we are afraid to come up or we feel shame to come up. අපි ගොඩක් වෙලාවට වැටෙනවා අපි ලැජ්ජායි අපි ඒකෙන් ගැලවිලා උඩට එන්න අපි අකමැති අපි ලැජ්ජාවෙන් සිටිනවා එතෙන්ටම වෙලා. One day a man went out fishing with his fishing rod. එක දවසක මිනිස්සේ මාළු අල්ලන්න බිලිපිත් අරන් ගියා. He wanted to see how deep the water was there. ඒ මිනිස්යාට දැනගන්න ඕන වුණා කොච්චර වතුර ගැඹුරුද කියලා ස්ථානේ. So he went to the old man that he saw him fishing near him. ඒ වගේම ඒ තා මිනිසෙක් වයසක මිනිසෙක් මාළු අල්ලමින් සිටියා උට එහායි. And he asked him. ඔහුගෙන් ඇසුවා ඔහු. If I fall in this water am I going to drown? ඔහුව මාව වැටුනදී මේ වතුරට මාව ගිලෙන්න යනවද කියලා. The old man said no you will not drown unless you stay in the under the water ඒ වයසක මිනිස්සෙක් ඔබ වැටෙන විට ගිල්ල යට වෙලා හිටියොතින් ඔබ ඔව් ඒක ඇත්ත ඔබ උඩට ආවොතින් එච්චර ගැඹුරු නෑ කියලා yes all of us may fall into sin we must repent and come up and not continue the sin ඒක නිසා අපි ගොඩක් වෙලාට පාපෙට වැටෙන්න පුළුවන් නමුත් ඒ පාපය තුල වැටිච්ච දැන සිටින්න නැතුව පසුතැවිලි වෙලා අපි ගොඩට ආ යුතුයි So be careful. ඒක නිසා ඔබ පරිස්සම් වෙන්න. In 1 Corinthians 10:12 එක කොරින්ති 10 වෙනි පරිච්ඡේදයේ 10 12 වෙනි පදයේ it says so if you think you are standing firm
Be careful that you don't fall. එයින් තමා කෙලි සිටින්නේ යයි සිටින තැනැත්තේ නොවැටෙන්න බලා ගන්නවා. Amen. You may think you are spiritual. Be careful, examine yourself, don't fall. ඒක නිසා ඔබ හිතන්න පුළුවන් ආත්මික ලෙස ශක්තිමත්ව සිටිනවා කියලා පරිස්සම් වෙන්න වැටෙන්න එපා පාපයට පරිස්සාවට. Amen. Amen. And let me share a fourth wicked way. ඉදහරින් ඔබට කියන්න හතරවෙනි කාරණේ පාපිෂ්ඨ කාරණේ. Repent from your idols. ඒක නිසා ඔබේ රූප වලින් ඔබ අයින් වෙන්න. May tell me I'm a Christian now. I used to have idols before. ඔබ කියන්න බුණ මං කීතුනේ මට තිබ්බා ඉස්සුරුවන් විවිධාකාර නමස්කාර කරන තැන් ඉස්සර. Well, let the Holy Spirit examine your heart. ඔව් අපි ඉදහරින් ශුද්ධාත්මයන් වහන්සේට අපේගේ හදවත් පරීක්ෂා කර බලන්න. Now we don't have statues. ඔව් අපිට දැන් නෑ පින්තූරු පින්තූරු නෑ. We have money. නමුත් අපිට මුදල් තිබෙනවා දැන්. We have job. අපිට රැකියාවක් තිබෙනවා. We have possessions that can become our idols. ඒක නිසා සමහර විට මේ පින්තූරු රූප වෙන්න පුළුවන් අපිට ලැබී තිබෙන තත්ත්වයද දවසේ. A Christian ministry can be an idol. ඒ වගේම කීතුණුවන්ට ලැබී තිබෙන සේවය ඒක ඇවිල්ලා රූපයක් වෙන්න පුළුවන්. You are serving in the church can be an idol. සමහර විට ඔබ සේවය කරන ආකාරයේ ස්වභාවය ඒක ඇවිල්ලා රූප නමස්කාර කිරීමක් වෙන්න පුළුවන්. Pride, hypocrisy. ඒක නිසා උඩඟුකම Bad habits can be idols. ඒ වගේම නරක රටාවල් ජීවිතන ආකාරය. Anything you put above God in your mind, in your heart, that is an idol. ඔබේ ජීවිතයේ ඔබේ මනසින් ඔබේ හදවතින් දෙවියන් වහන්සේගේ දේට වඩා දෙවියන් වහන්සේට ඉහළින් තබා තිබෙනවා ඔබේ ජීවිතයේ දෙවියන් වහන්සේ නැත්තම් ඒවා ඇවිල්ලා රූපේන රූප නමස්කාර කරන කෙනෙක් වෙනවා. දෙවියනාසේ කියන ඔබේ රූප නමස්කාර කිරීමෙන් ඔබ පසුතැවෙන්න කියලා. Amen. As I said, if I start speaking about wicked ways, I will not finish. ඒක නිසා දේවගැතුමා කව පටන් ගැම්මේදී මම නපුරු මාර්ග ගැන කතා කරනවා. ඒක තාම දේවගැතුමා ඉවර කරේ නැහැ. But I mentioned some so you can check yourself. ඒක නිසා දේවගැතුමා අපිට යම් කිසි දේවල් අපිට කියලා දුන්නා. ඔබට පුළුවන් ඔබ විසින්ම පරීක්ෂා කර බලන්න. Selfishness and self-centeredness. ඒක නිසා ආත්මార్థකාමිකම ඔබව මුක්සස් කරගන්න එක sinful desires ඒ වගේම පාපේට ආසාව ඇතිවීම when you fall into satan's traps යක්ෂයාගේ පරීක්ෂාවල් වලට ඔබ අසු වෙන විට if you have idols in your life ඔබේ ජීවිතේ රූප නමස්කාර කිරීම තිබෙනවා නම් examine yourself ඒ දේවල් තිබෙනවා නම් ඔබේ ජීවිතේ ඔබ දැන් මේ මොහොතේ ඔබ සූදා පරීක්ෂා කර බලන්න do you want revival repent turn from your wicked ways ඔබට පිපිදීමක් අවශ්‍ය නම් ඔබගේ නපුරු මාර්ගවල මාර්ග අත්හරින්න. Amen. And also I want to tell you to read when you go home some prayers of turning from wicked ways to God. ඉතින් දේවගැතුමා අපට කියලා දෙන්න යනවා ගෙදර ගිහිල්ලා අපට යාඥා කරන්න පුළුවන් කොයි ආකාරයෙන්ද නපුරු මාර්ගවල අත්හරින්නේ කියලා. Read Daniel chapter 9. ඔබ ගෙදර ගිහිල්ලා කියවලා බලන්න දානියල් 9 වෙනි පරිච්ඡේදය. Read Nehemiah chapter 1. Nehemiah පොතේ පළවෙනි පරිච්ඡේදය කියවලා බලන්න. Just to give some idea how to pray when you repent from your wicked ways. දේවගැතුමා අපට උගන්වනවා කියලා දෙනවා කොයි ආකාරයෙන්ද අපි නපුරු මාර්ග අතහරින්නේ කොයි ආකාරයෙන්ද පසුතැවෙන්නේ කොයි ආකාරයෙන්ද කියලා අපට දකින්න පුළුවන්. Amen. And if we repent, God is faithful to do it. අපි පසුතැවෙන විට දෙවියන් වහන්සේ විශ්වාසවන්තව සිටිනවා දෙවියන් වහන්සේ අපිට පොරොන්දු වී තිබෙන දේවල් කරන්න. And I will close with Acts chapter 3 and verse 19. දේවගැතුම අවසන් කරන යන ක්‍රියා 3 වෙනි පරිච්ඡේදයේ 19 වෙනි පදයේ සහ 20 වෙනි පදයේ. In Sinhalese is 19 and 20. Okay. It says, "Repent then and turn to God so that your sin may wipe out that times of refreshing may come from the Lord." Amen. එබැවින් ස්වාමීන් වහන්සේ ඉදිරියෙන් සැනසිලි කාලයක් පැමිණෙන ලෙසද නුඹලා උදෙසා නියම කරන ලද්දා වූ ක්‍රිස්තුස් වහන්සේ එනම් යේසුස් වහන්සේ එවන පිණිසද නුඹලාගේ පාපයන් මකා දමනු ලබන පිණිසද පශ්චාත්තාපව හැරියල්ලා. Amen. God says if you repent and turn to me, I'm going to give you times of refreshment.
දෙවියනාසෙ පවසන පසුතැවෙනවා අපේ පාපවලට දෙවියනාසෙ පිපිදීමක් ගේන්න යනවා අපේ උසස් කරන්න යනවා අපිට එනවා ආශිර්වාද කරන්න යනවා කියලා. ආමෙන්. Yes, my dear brothers and sisters, we are Christians, but we still have wicked ways in our lives. Oh, sahodara sahodarini api kitunu namuth ape jeevithawala taamath væradi deval thibenawa. And God says, turn from your wicked ways. Namuth devyanase kiyenawa ape napuru marga walin herenna kiyala. Amen. If we do it, he will respond. Api e de karana unnase piliganna yanawa ede. Amen. Let us pray. Api aagnya karamu amen. Let us pray. Heavenly Father, thank you because you want us to have no relation with sin. අපේ ස්වර්ගයේ පියාණනි වහන්සේට ස්තුතිය වහන්සේට අවශ්‍ය අපි කිසිවෙක් ස්වාමීන් වහන්සේ පාපයට රැඳී බැඳී සිටිනවට ඔබ කැමති නෑ ස්වාමීන් වහන්සේ. Thank you for the forgiveness we find in Jesus. අපි ඔබට ස්තුතිවන්ත වෙනවා ජේසුස් වහන්සේ තුල අපට සමාව තිබෙන නිසා. Lord, we ask your Holy Spirit to examine our hearts. ස්වාමීන් වහන්සේ අපි ඉල්ලනවා ඔබගේ ශුද්ධාත්මයන් වහන්සේගෙන් අපට ස්වාමීන් වහන්සේ අපව සෝදිසි කරන්න කියලා. To show us wrong wicked things. Ways that we have in our car. So අපිට මග පෙන්වුව මැනව අපගේ දුර්වලකම් අපේ නපුරු මාර්ග අපිට එලිදරව් කරන්න පෙන්වන්න කියලා අපගේ වැරදි. And lead us into true repentance. ස්වාමිනාසේ තුලින් අපිට නියම පසුතැවීමකට අපට ස්වාමිනාස මග පෙන්වුව මැනව. Don't allow our sins to be an obstacle. ස්වාමිනාස අපේ පාප ස්වාමිනාස ඔබ වහන්සේට අපිට විරුද්ධව බාධාවක් තිබෙන්න ඉඩ නොදුන මැනව. Lord, you desire to send revival here. ස්වාමීන් වහන්සේ ඔබගේ ආශාව කැමැත්ත නම් මේ ස්ථානයේ අපට ඔබ වහන්සේ පිපිදීමක් දෙයිමයි. But Lord, many times our sins hinder you. ස්වාමීන් වහන්සේ ගොඩක් වෙලාවට අපේ පාප ස්වාමීන් වහන්සේ මේ දේවල් වලින් අපව සංගවලා තිබෙනවා. So Lord, lead us into repentance, examine our hearts, examine our lives. ස්වාමීන් වහන්සේ අපට මඟ පෙන්වුව මැනව අපගේ හදවත් අපේ ජීවිත ස්වාමීන් වහන්සේ පරීක්ෂා කර බැලුව මැනව. And help us to live clear and clean and holy lives. ස්වාමිනාස අපට උපකාර කර මැනව පවිත්‍ර ඒ වගේම ශුද්ධ ජීවිතයක් ගත කරන්න. Lord, we desire revival in our lives and in our church. ස්වාමිනාස අපේ කැමැත්ත නම් අපේ ජීවිතවල අපේ සභාව තුළ ඔබ වහන්සේ විසින් පිපිදීමක් ඇති කරනවාටයි. Speak to us. අපට කතා කර මැනව ස්වාමිනී. Examine us. අපව ස්වාමිනී පරීක්ෂා කර සූදිසි කර බැලුව මැනව. Show us. අපට පෙන්වුව මැනව. In the name of Jesus. Jesus Christ's name. Amen. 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 If you are standing, just allow the Holy Spirit to remind you. There are maybe sins, bad habits, some things you do and you cannot stop, that you know God is not satisfied with it. නිසා ඔබ සිටගෙන ඉන්න අතර ඔබ ශුද්ධාත්මනාස දිඩහරින් ඔබ කරනවා නම් පාපයක් ඒ ඔබට නතර කරන්න බැන්න එක බාධාවත් තිබෙනවා නම් ඒ පාපය තුලින් දෙවියන් වහන්සේ ඔබ ශෝකයට පත් කරනවා නම් give one minute to the Holy Spirit to examine your heart and repent when the Lord shows you and reminds you. ශුද්ධාත්මනාස දිඩහරින් උනාසෙ ඔබට පෙන්නවා ශුද්ධාත්මනාස එවිට ඔබ පසුතැවෙන්න ඒ පිළිබඳව. Just be quiet and allow the Holy Spirit to examine your heart. ඔබ නිත්‍යව සිට ඔබ ශුද්ධාත්මයන් වහන්සේට ඔබ සෝදිසි කරන්න ඉඩ හරින්න.
Thank you, Lord. Help us to turn from our wicked ways. Swami, apa tu perkara kita nak pernah puru marbling herende? In the name of Jesus. Yesus Tuhan segi nama. Amen. Amen. Amen.